අපි බලල් පරිපුරණ යෝජනය කරමින් මෙතනට පැමිණ සිටිනවා අපේ පර්ෂන් කිටි මහත්මිය. අවදන් අපි එතුමිය පිළිගනිමු. හොඳයි, ඒ වගේම අපේ සුනක පරිපුරණ යෝජනය කරමින් ඇවිල්ලා තියෙනවා මෙතනට ටොමී මහතා. එහෙනම් අපිට පොඩ්ඩක් කියන්න බලන්න ඔගලන්ට ඔගලන්ගේ ස්වාමියන් පිළිබඳ තියෙන සම්බන්ධය ටිකක්. ඇත්තටම කිව්වොත් ස්වාමියා තමයි මගේ ජීවිතේ. එයා තමයි මගේ රජතුමා. මට පුළුවන් එයා වෙනුවෙන් මැරෙන්න උනත්. ස්වාමියා? කවුද ස්වාමියා? අර මාව බලාගන්න කොල්ලද? ආ, මමයි රජතුමා. ඒ දින්නේ මගේ සර්වන්.